මහමුහුදේ ඉන්න කෙලිලොල් වගේම බුද්ධියෙන් ඉහළම මත්ස්‍ය කොට්ටාසයක් විදිහට සලකන ඩොල්ෆින් මසුන්ගේ සුන්දර දසුන් අපේ ඇසට වගේම හිතටත් ගෙන දෙන්නේ අපූර්ව සුන්දරත්වයක්. අවිවේකී පීඩාකාරී ජීවිතයෙන් මිදිලා මොහොතකට හරි සමුදුරේ මිතුරන්ගේ මේ ක්‍රියාකාරකම් බලන්න ඔබත් කැමති ඇති. ඒ සුන්දර ඩොල්ෆින් මත්ස්‍යයන්ගේ පාරාදීසය පිළිබඳව මේ වාර්තාව අප නියෝජිත රංජිත් ජයසුන්දරගෙන්. නිල් සයුරේ සෙල්ලක්කාරින්ගේ ක්‍රියාකාරකම් මේ දවස්වල වැඩි වෙලා තියෙනවා. මහා සයුරේ බුද්ධිමතා විදිහට හඳුන්වන මේ සත්වයින්ගේ ඇසිරීම් රටාව, ඒ වගේම ඔවුන්ගේ ක්‍රියාකාරකම් බලන්න අපි හැම කෙනෙක්ම කැමතියි. අපි මේ සූදානම ඒ අය හොයාගෙන යනවා. බනස්කාන්ත කල්පිටි සයුරේ සොබා දහම සමග බැඳුණු අපූරු දසුනක් වන්නේ ඩොල්ෆින් මත්ස්‍ය සම්පතයි. කිලෝමීටර 306ක් පමණ දුරට බෙහෙදී තිබෙන කොරල් පර සහිත ප්‍රදේශය ඩොල්ෆින් මසුන්ගේ තෝතැන්නයි. මෙම නිල් සයුරේ දහස් ගණනින් රංචු ගැසුන ඩොල්ෆින් මත්සීන් ඔබ මොබ සැරිසරන ආකාරයේ බොහෝ දෙනෙකුගේ දෙතට කරන්නේ සුන්දරත්වයක්. මේ නිසාම දේශීය වගේම විදේශීය සංචාරකයන් වැඩි වශයෙන් කල්පිටිය මුහුදු තීරයට පැමිණෙන්නේ ඩොල්ෆින් මසුන්ගේ දඟකාර වගේම හොරතල් ක්‍රියාකාරකම් දැකබලා ගන්න තියෙන ආසාව නිසාමයි. ප්‍රදේශයේ බොහෝ පිරිසකගේ ජීවනෝපාය සලසා ගන්නත් ඩොල්ෆින් මසුන් නැරඹීමේ ව්‍යාපෘතිය ඉවහල් වෙලා තියෙනවා. රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න හොඳම අත්පැලක් කරගන්නට හැකි ඩොල්ෆින් නැරඹීම තවදුරටත් ව්‍යාප්ත කරන්නට අවධානය යොමු වෙන්න ඕනි කියන එක කල්පිටියට එන ඕනෑම කෙනෙකුට හොඳින්ම පැහැදිලි වෙනවා. දැන් සීසන් එක දැන් පටන් ගත්තා. මේ දවස්වල ඉතින් ඉන්නවා. සෑහෙන්න බලන්න පුළුවන් ඕන කෙනෙකුට. දැන් ඉතින් අප්‍රේල් වෙනකම් සීසන් එක යනවා. මේ දවස්වල ලංකාවේ කට්ටිය තමයි වැඩිපුරම එන්නේ. කන්දකුලියෙන් අපි පිටත් වෙනවා නම් සාමාන්‍යයෙන් 6 දෙනා යන බෝට්ටුවට 25000ක් වගේ මුදලක් අය කරනවා. ඇත්තටම කියනවා නම් දැන් එන අයට පාසුකම් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් කරගන්න ටිකට් පොයින්ට් එකේදී ඉක්මන් කරන්න ඕනේ. මොකද ඒගොල්ලෝ රස්තියාදු වෙන්න කැමති නැහැ. අපේ පුත්තලම් දිස්ත්‍රික්කයේ පවුල් ගණනාවක් මත්ස්‍ය සම්පතෙන් ජීවත් වෙනවා, පවුල් ගණනාවක් සංචාරක ව්‍යාපාරයෙන් ජීවත් වෙනවා. අහස උසට ඉන්ධන මිල නැගලා තියෙනවා. මේගොල්ලන්ට මොකක් හරි ඉන්ධන කෝට එකක් සහනදායී ක්‍රමවේදයක් මේවට දීලා මේ සංචාරක කර්මාන්තය දියුණු කරන්න පවතින බලධාරීන්ට ඇස යොමු කරන්න කියලා ඉල්ලන්න වෙලා තියෙනවා. රටට ඩොලර් රුපියන හොඳම ආදායම් මාර්ගයක් තමයි මේ සංචාරක කර්මාන්තය. කල්පිටිය ආශ්‍රිත ප්‍රදේශයේ සංචාරක කලාපයක් බවට පත් කරලා තියෙන මේ වකවානුවේ ඩොල්ෆින් මත්ස්‍ය නැරඹීම ඇතුළු විවිධ ක්‍රියාකාරකම් වලට වැඩි අවධානයක් යොමු කළොත් මේ සංචාරක ක්ෂේත්‍රයේ නිරත වෙලා ඉන්න බොහෝ පිරිසකට හිත සැලසෙනවා. විඩාව මහන්සිය දුරු කරගෙන හිතට සැහැල්ලුවක් සතුටක් එක් කරගන්න කැමති නම් ඔබත් මේ වෙනකොට ආරම්භ වෙලා තියෙන ඩොල්ෆින් මසුන් නැරඹීමේ වාරය සමග එක් වෙන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. ලබන අප්‍රේල් මාසයේ දක්වා මේ සුන්දර දසුන් කල්පිටිය මුහුදු තීරයේදී දැකගන්න ඔබටත් ඉඩකඩ පවතිනවා. හරිම සුරතල් සත්ත්ව කොට්ටාසයක් විදිහට හඳුන්වන ඩොල්ෆින් මත්ස්‍යයින් මේ මාසයේ ඉඳලා ලබන අප්‍රේල් මාසය දක්වා දැක බලා ගන්න හැකියාවක් තියෙනවා. කල්පිටිය ආශ්‍රිත මුහුදු තීරයට පැමිණෙන ඔබට අනිවාර්යෙන්ම ඩොල්ෆින් මසුන් නැරඹීමේ අවස්ථාව සලසා ගන්න පුළුවන්.